Hello my friends, welcome to EvoClicks YouTube channel. ඔන්න අද මං ඇවිත් ඉන්නේ නාවල Amazing Home වෙයා එකට. ඉතින් මට හිතුණා මේ එක්ස්පීරියන්ස් එකත් ඔයාලා එක්ක ෂෙයා කරගන්න ඕනි කියලා. ඔන්න ඉතින් ඇතුල් වෙනකොටම පේනවා ඇතිනේ මෙයාලා ගාව තියෙන දේවල්. යුනික් ඕනමන්ට්ස් තමයි මෙයාලා ගාව තියෙන්නේ. ඉතින් දැන් ඔයාට ඔයාගේ රූම් එක, ඔයාගේ ගෙදර, ඒ විතරක් නෙමෙයි ඔයාලගේ ඔෆිස් එක වුණත් ලස්සන කරගන්න පුළුවන් මේ ඕනමන්ට්ස් වලින්. ඉතින් ඒ විතරක් නෙමෙයි මේ වගේ කියුට් ඩයරීස් වගේ එක එක ජාතියේ ගිෆ්ට් අයිටම්ස් වුණත් මෙයාලා ගාව තියෙනවා. බලන්නකෝ මේ වගේ ලස්සන. ඉතින් ඔයාට ගෙදර ලස්සන කරගන්න ගමන්ම ඔයාට ගිෆ්ට් එකක් වුණත් දෙනවා නම් ඉතින් අනිවාර්යෙන් මේ වගේ ලස්සන දේවල් දෙන්න පුළුවන්. ඉතින් බලන්න ලස්සන මේකප් පවුච් තියෙනවා. විවිධාකාර දේවල් මෙයාලා ගාව තියෙනවා. ඉතින් බලන්නකෝ කොහොම දේවල්ද මෙයාලා ගාව තියෙන්නේ කියලා. මේ සමහර දේවල් වල නම් මං නම් වශයෙන් ඇත්තටම කියන්න දන්නේ නැහැ. නමුත් ඉතින් Amazing Home එකට එන කෙනෙක්ට එයාගේ අවශ්‍යතාවය අනුව අනිවාර්යෙන්ම අයිටම් එකක් තියෙනවා තෝරගෙන යන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේ හැම එකක්ම වගේ යුනික් අයිටම්ස් තමයි තියෙන්නේ ඔක්කොම. මීට කලින් ඇත්තට මේ වගේ ඒවා මම දැකලත් නැහැ. ඇත්තටම අන්කොමන්. වැඩි කතා ඕනේ නෑ. ඉතින් ඔයාලම බලලා තීරණය කරන්නකෝ. මේ වෙනකොට ගොඩක් අය දන්නවා Amazing Home වෙයා ගැන. ඉතින් මටත් හිතුණා මේ අත්දැකීම ෂෙයා කරගන්න ඕනි කියලා. ඉතින් මේ වගේ අපිට ප්‍රයෝජනවත් දේවල් එකම වහලක් යටින් මිලදී ගන්න පුළුවන් නම් ඉතින් ඒක ලොකු දෙයක් නේ. ඒ විතරක් නෙමෙයි ඔයාලට ඔයාලගේ ෂැම්පූ, හෑන්ඩ් වොෂ් ඒ වගේ සියලුම දේවල් මේ වගේ දාලා තියාගන්න ලස්සන බොටල්ස් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති හරි කියුට්. ඉතින් බලන්න මෙතනත් තියෙන ලස්සන බකට්ස් වගයක්. පිලෝසුත් මෙයාලා ගාව තියෙන ලස්සන ලස්සන pillows covers, wood cutting boards, stools වගේ දේවලුත් මෙයාලා ගාව තියෙනවා. තව මේ වගේ ලස්සන ලස්සන ලණු වලින් හදපු, එතකොට වූල් වලින් වගේ වියලා තියෙන ලස්සන මේ වගේ බකට්ස්. ඉතින් හරි කියුට් ඔයාලට පේනවා ඇති. මං දැන් ඉන්නේ මෙයාලගේ සෙකන්ඩ් ෆ්ලෝර් එකේ. සෙකන්ඩ් ෆ්ලෝර් එකේ තියෙන්නේ කිචන් වෙයාර්ස්. ඉතින් බලන්න මේකෙත් ලොකු කලෙක්ෂන් එකක් තමයි මෙයාලා ගාව තියෙන්නේ. හරි ලස්සනයි ඔයාලට පේනවා ඇති මේ වගේ කියුට් ස්පූන් සෙට්ස් තියෙනවා. ඉතින් ඒ විතරක් ඇයි ඉතින් බලන්නකෝ තියෙන දේවල්. මං මේ වෙලාවේ මෙයාලගේ ප්‍රයිසස් කියන්න යන්නේ නැහැ. මොකද මෙයාලා ප්‍රයිසස් ඔල්රෙඩි මේ අයිටම්ස් වල දාලා තියෙනවා. ඉතින් මේ වගේ අන්කොමන් යුනික් අයිටම්ස් ඔයාලට කිචන් එක ලස්සන කරගන්න අනිවාර්යෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙවෙයි මේ වගේ ග්ලාස්, වයින් ග්ලාස්, එතකොට ඔයාලට වෝටර් ග්ලාස් වගේ සියලුම වර්ගයේ ග්ලාසස් මෙයාලා ගාවින් ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි මේ වගේ ප්ලේට් රැක්ස්, කිචන් එකට අවශ්‍ය කරන හැම අයිටම් එකක්ම මෙයාලා ගාව තියෙනවා. අර මම මුලින් කිව්වා වගේ Amazing Home එකට එන කෙනෙක්ට එයාගේ අවශ්‍යතාවයට අනුව මොන හරිම බඩුවක් අරගෙන යන්න පුළුවන්. විතරක් නෙවෙයි මේ වගේ ඇක්සසරීස්, කිචන් එකට අවශ්‍ය අනිකුත් නයිෆ්, ස්පූන් වගේ අනිකුත් සියලුම ඇක්සසරීස් මෙයාලා ගාව තියෙනවා. ඉතින් මෙහෙම තමයි මගේ වීඩියෝ එක. මං හිතනවා අනිවාර්යෙන් ඔයාලට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඔයාගේ ගෙදර ලස්සන කරගන්නවා වගේම ඔයාගේ රූම් එක, ඔෆිස් එක වගේ හැම තැනම ලස්සන කරගන්න ඩෙකෝස්, ඒ විතරක් නෙමෙයි කිචන් එකට අවශ්‍ය අනිකුත් සියලුම ඇක්සසරීස්, තව ඔයාට ගිෆ්ට් දෙනවා නම් ගිෆ්ට් අයිටම්ස් වගේ ඕනෙම දෙයක් Amazing Home වෙයා එකෙන් ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඔයාලත් එන්න, ඇවිත් ඔයාලගේ අවශ්‍යතාවයට ගැලපෙන දේ තෝරගන්න. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ආයෙත් මම එන්නම්.. මගේ YouTube channel එකත් subscribe කරන්න. ඒ විතරක් නෙමෙයි, මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්..